ලෝටා. මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා. මං ඉරාජ් නොෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥම් පිස්සු හුත්තන් කරදි සුකුරුත්තන් පොඩි උන් පුද්දයිද පිටියේ යුත්තන්. අඹ ගස් කප්පන්න පොර කන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන්. බං මං අග තෑන් පාත් පුක නොදීමෙන්. වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා, ගිහින් අහපන් බිග් ඩොගීගෙන්. මලගේ කුතුහල ඒ නටන එක ඇරුණම වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා කාංචනා තැප බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස්ගලගේ මලේ නගේ පෙනුමෙන් මේක ආතල් වගේ ලෙසට පෙනෙයි මුත් අයියා දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසු තැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං.